උසස්පල ආර්ථික විද්‍යාව දෙවන නිපුණතා මට්ටම ඉල්ලුමා සැපයීම. ආරම්භයේදීම අපි ඉල්ලුම ගැන සාකච්ඡා කරද්දී අපිට ඇතිවන ගැටලුවක් තමයි ඉල්ලුමා වමන අතර වෙනස. ඉල්ලුමා වමන අතර වෙනස. ඉල්ලුමා වමන අතර වෙනස. පළවෙනි නිපුණතා මට්ටමේදී අපි සාකච්ඡා කරනවා ඌමනාවක් කියලා කියන්නේ අවස්ථා ඉටු කරගන්න ආකාරය. ඌමනාවක් කියලා කියන්නේ අවස්ථා ඉටු කරගන්න ආකාරය. නැතිනම් භාණ්ඩයක් හෝ සේවාවක් අත්පත් කරගන්න ඉති කැමැත්ත. මට බනිස් කිරියක් අත්පත් කරගන්න තියෙන කැමැත්ත. මට ඇඳුමක් අත්පත් කරගන්න තියෙන කැමැත්ත. නැත්නම් ඇඳුම් පෙරදුම් අවස්ථාවේ මම ඉටු කරගන්න ආකාරය. ආහාර පාන අවස්ථාවේ මම ඉටු කරගන්න ආකාරය. ඌමනා කියලා කියන්නේ. මේ ඉල්ලු මහා වූමනා අතර තියෙන වෙනස. මට බඩකින් ඔන්න මට වූමනාවක් පහළ වෙනවා බනිස් කිරියක් ගන්න. වූමනාවක් මට පහළ වුණා. වූමනාවක් පහළ වුණා. මොකද වූමනා මට බඩකින් මට බනිස් කිරියක් ඕන. වූමනාවක් පහළ වුණා. බනිස් කිරියක් ගන්න රුපියල් 50කුත් මාසකෝ තියෙනවා. ඒක අපි කියන මිලදී ගැනීමේ හැකියාව නැත්නම් අපි කියන ක්‍රය ශක්තිය. ක්‍රය ශක්තිය. නැත්නම් අපි මිලදී ගැනීමේ හැකියාව. මිලදී ගැනීමේ හැකියාව. මට ගුණාවක් ඇතුළ බනිස් කිරියක් ගන්න. මට රුපියල් 50ක් තියෙනවා මිලදී ගැනීමේ හැකියාවක් ක්‍රය ශක්තිය තියෙනවා. ඒ වුණාට මගේ ඌමනාව සම්පූර්ණුනේ නැහැ. මම දැන් කඩේට ගිහිල්ලා බනිස් කිරියක් අරන් එනවා. අර සැලස්මක් තියෙනවා. අනේ සැලස්ම ඉටු වුණාට පස්සේ ඉටු කරගත් ඌමනාව මොකක් බඩපත් වෙනවද? ඉල්ලුම බඩපත් වෙනවා. මොකක්ද ඉල්ලුම කියලා කියන්නේ? ක්‍රය ශක්තිය මත පදනම්ව සැලස්මකට අනුව ඉටු කරගත් ඌමනාව ඉල්ලුම. ඌමනාවක් කියන්නේ භාණ්ඩයක් හෝ සේවාවක් අත්පත් කර ඉති කැමැත්ත. මට ඇඳුමක් ඕන අලුත් ඇඳුමක් ඕන. ඌමනාවක් ඇති වෙනවා. ඒ ඇඳුම ගන්න රුපියල් 2000කුත් මාසතුව තියෙන. ක්‍රය ශක්තියක් තියෙනවා. මම කඩේට ගිහිල්ලා ඇඳුමක් අරන් ගෙදරට එනවා. ක්‍රය ශක්තිය මත පදනම්ව සැලැස්මකට අනුව ඉටු කරගත්ත ඌමනාව ඉල්ලුම් බවට පත් වෙනවා. එහෙනම් ඉල්ලුම කියලා කියන්නේ ක්‍රය ශක්තිය මත පදනම්ව සැලැස්මකට අනුව ඉටු කරගත් ඌමනාව ඉල්ලුමක් වන අතර භාණ්ඩයක් හෝ සේවාවක් අත්පත් කරගෙන කැමැත්ත ඌමනා නම් වේ. ඌමනාවක් තිබු පළියට ඉල්ලුමක් ජනිත වෙන්නේ නැහැ. ඉල්ලුම ජනිත කරන කරුණු එවුවම ඉල්ලුමක් ජනිත වෙන කරුණු එවුවම ඌමනාවක් පැවතීම ක්‍රය ශක්තියක් තිබීම සැලැස්මක් තිබීම කියන කරුණු තුන සම්පූර්ණම තමයි ඒක ඉෆෙක්ටිව් ඩිමාන්ඩයක් වෙන්නේ. සඵල ඉල්ලුමක් වෙන්නේ ඉල්ලුම සඵල ඉල්ලුමක් වෙන්නේ මේ කරුණු තුන සම්පූර්ණ වෙන්න ඕන. සාමාන්‍ය පෙළ ප්‍රතිඵලාව මට පන්ති යන්න අවශ්‍ය වුණා. ඌමනාවක් ඇති වුණා. පන්තියෙන් ආර්ථික විද්‍යාව ඉගෙන ගන්න. පන්ති ගාස්තු ගන්න සල්ලිත් තියෙනවා. මේ ඌමනාව සම්පූර්ණ නැහැ. සෙනසුරාද පන්තියට යනවා. ආර්ථික විද්‍යා පන්තියට යනවා. ඉගෙනගෙන ඉනවා. ආන්න ක්‍රය ශක්තිමත් පදනම්ව සැලසුම්කට අනුව ඌමනාව ඉටු කරගත්තා. ඒ ඉටු කරගත් ඌමනාව ඉල්ලුම් බවට පත් වෙනවා. ආයි නිර්වචනය කළොත් භාණ්ඩයක් හෝ සේවාවක් අත්පත් කරගෙන ඉති කැමැත්ත ඒවා අවස්ථා ඉටු කරගන්නා විවිධ ආකාර ඌමනාවන් අතර ක්‍රය ශක්තිමත් පදනම්ව සැලසුම්කට අනුව ඉටු කරගත් ඌමනාව ඉල්ලුම නම් වේ. අපි මේ පාඩමේ ඉදිරි කොටස් ඉදිරියේදී විටින් විට සාකච්ඡා කරන අපි සමග රැඳී ඉමු.